හායි හායි හලෝ, කොහොමද ඉතින් සෙට් එක? එහෙනම් අදත් සුපිරිම සුපිරි ගේමින් වීඩියෝ එකකින් හම්බ වෙනවා. එහෙනම් වෙනද වගේම ඔන්න අදත් සුපිරිම ගේම් එකක් කලින් කිව්වනේ. අවුලක් නෑ, ඔන්න ආයෙමත් අදත් සුපිරිම ගේම් එකක්. මේක නම් තුවක්කු ගේම් එකක්. ඉතින් මේක අර ෆ්‍රී ෆයර් ඒ වගේත් නෙමෙයි. මරනවා, මැරෙනවා, ඉපදෙනවා. ඒ වගේ සීන් එකක් තමයි තියෙන්නේ. මං තම්නේල් එකෙත් දාලා තිබ්බ එහෙම එකක්. මරනවා, මැරෙනවා, ඉපදෙනවා. ඔව් ඔය ඔයගොල්ලන්ට පේනවා ඇති ඉතින්. කිල් තුනක් අපි මේ වෙද්දි දැන්ටමත් අරගෙන තියෙන්නේ. මේක එහෙම සීන් එකක් යන්නේ අපි ඒ කියන්නේ කිල් ගන්නට වගේ. ඔන්න මං යාළුවනේ පළවෙනි කිල් එක ගත්තා එහෙනම්. දෙකත් ගත්තා. ඉතින් මේ සුපිරිම ගේම් එකක්. ආයිත් ඔය අර හැංගිලා හැංගිලා ගන්න. අන්න ඒ කවුද පැත්තෙන් දෙන්නේ? සැපද? මාර තුවක්කුත් තියෙනවා. මං Overkill. දැක්කන්, දැක්කන්. Overkill. පැත්තෙන් දෙනවා මට. ඔය යන බෝම්බයක් ඉවරයි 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 ඉවරයි. යන්තම්. මේ තවත් කවුද එනවා? ඕ හරිනේ. එක්කනේ ඒක, ඒ කියන්නේ රිවිව් කරාම අපිට ආයෙමත් යන්න පුළුවන්. එහෙම සීන් එකක් තියෙන්නේ. කොහොමත් සුපිරි ගේම් එකක්. අන්න අන්න එක්කනේ පස්සෙන් එනවා. එන්නන්න බෑ ඕ. බෝම්බත් ගහනවා. ඉතින් බෝම්බ මං ගාව දෙකයි තියෙන්නේ. අවුලක් නෑ මං මේ ටිකෙන් ගහමු. ඔන්න දෙකේ ෂොටියක්. දෙකේ ෂොටියෙන් නම් අවුට් වෙනවා ටක් ගාලා ගාලා වැඩක් නෑ. එහෙනම් අර අපි ගහලා බලමු. Overkill. ඔන්න එක දෙකේ ෂොටිය ගානට අර දැක්කනේ. රීස්ටාර්ට් ඒ කියන්නේ රිවිව් වගේ තමයි ඉතින්. මේ සීන් එක අපි 20යි එංගොල්ලෝ 12යි. කොහොම වුණත් අපි ගහනවා. එච්චරයි. එහෙනම් ඔන්න බෝම්බයක් ආවා. ඉතින් දැන් පණ පොඩ්ඩයි තියෙන්නේ. හරියට හරි ඉවරයි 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 වගේ ඉවරයි මං හිතන්නේ. ඉවරයි. ආ. පණ හෙන චුට්ටයි තියෙන්නේ. තව එක කිල් එකයි වදින්න ඕන මං ඉවරයි. හරියට හරි. රීස්ටාර්ට්. ඕකේ let's go. මම දැන් තුන් හතර පාරක්ම මැරිලා ඉපදුනා. මේකේ ස්ට්‍රයික් ගණන එක මට මතක නෑ නම. මං මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි කමෙන්ට් ලින්ක් එකේ හරි දාන්නම්. මෙහෙම තමයි ඉතින් ගේම් එක යන්නේ. මේ කො මේ විනාඩියයි තප්පර 57ක් දැනට. විනාඩි 4ක්ද විනාඩි 3ක්ද තියෙනවා. කියන්නේ විනාඩි ගාන ඇතුළත වැඩියෙන්ම කිල් ගන්න කට්ටිය තමා දිනන්නේ. එහෙනම් දැනට අපි කිල් 33ක් කිල් 50ක් ගහන්න බලමු කොහොම හරි. අම්මට සෙකින් බෝම්බ දෙකක් එක ළඟ දැම්මා. ඉතින් මොනා කරන්නද? ඔන්න රතු පාට පෙන්නනවා. ඔයගොල්ලන්ට පේනවද දන්නේ නෑ මැප් එක චූටියට තියෙන්නේ. රතු පාටින් ඉන්නේ අපේ හතුරෝ. නිල් පාටින් ඉන්නේ අපේ මිතුරෝ. ඉතින් දැක්කනේ අර මේ අපිට වෙඩි වදිද්දි අර ෆ්‍රී ෆයර් වගේ තමා සීන් එකක් තියෙනවා. ඒනට ඒ වගේමත් නෙමෙයි, මේක සම්පූර්ණයෙන්ම පොඩ්ඩක් වෙනස්. වෝ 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 මේ වගේ හොඳ තැන කෙනෙක් ඔයගොල්ලෝ පී ෆයර් වලින්වත්, පී ෆයර්, පී ෆයර්, ෆ්‍රී ෆයර් වලින්වත් දැකලා නැතුව ඇති. කොහොමද මගේ ගැහිලි? මේ වගේ වුවත් දිගටම බලා ගන්න ඕන නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එච්චරයි කියන්න තියෙන්නේ. සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාගෙන යන්න මගේ ප්ලේයින් කොහොමද කියලා. ඔන්න පැත්තෙන් කවුරු හරි මට තියෙනවා ගයිස්. බලමු කවුද කියලා. මට සිරින් ගෑණියෙක් තියෙන්නේ මට පැත්තෙන්. හරි හරි. කමක් නෑ. කොහෙද මේ මං යන්නේ? එනවා එනවා ඔන්න ඉන්න එක්කෙනෙක්. ඔය සැපද දැන්? P90 ගන්න දුන්නේ නෑනේ මෙන්න මේ මනුස්සෙක් ආව. කො අප්පට සොරි සොරි ඉතින් මං හිතන් දෙන්නම මැරුණා. හරි ගයිස්, ඔන්න මං කිව්වා විදියටම කිල් 50ක් ගහලා තියෙන්නේ. තව තප්පර 10යි තියෙන්නේ. මේගොල්ලෝ කිල් තාම 30යි. අපි 58යි ගයිස්. අම්මට සිරියෙන්න ගහලා තියෙන්නේ මේගොල්ලන්ට. හරි. ඔන්න එහෙනම් බිංදුවයි අම්මට සිරි කිල් 60 59ක් ගයිස්. මේගොල්ලෝ කිල් 33. මේකෙන් මම තමයි වැඩියම කිල් දාලා තියෙන්නේ. කිල් 27යි. ඒ කියන්නේ ඩීට්ස් කියන්නේ මම මැරිලා ඉපදිලා තියෙනවා හත් පාරක්. ඒ වගේ තමයි ඉතින් තියෙන්නේ. දැන් අපිට සල්ලිත් හම්බුණා. ෆ්‍රී ඩ්‍රෝ එකක් තියෙනවා. අපි එහෙනම් ෆ්‍රී ඩ්‍රෝ එකත් කරමු. ඒවා නම් වැඩක් නෑ. කාඩ් ඒ වැඩක් තියෙනවා. ඉතින් මට නම් වැඩක් නෑ. සෝලෝ සර්වයිව් බොස් ආයෙත් ස්ටෝරි ඔය වගේ ගොඩක් තියෙනවා ඉතින්. මං නම් කැමති ඔය නිකන් අර ටීම් ටීම් ගහන එකට තමා. මේ ඉන්නේ මගේ එක්කෙනා මෙයා කලින් ගයිස් ඒ කියන්නේ මේ මට මේ ඔක්කොම ඔය මං මේක හැක් කරා හරිද? කලින් මට මේක ඔක්කොම තිබ්බා. ඔය තුවක්කුයි ඔය ඔක්කොම තිබ්බා. ඔය මිනිස්සුත් මාරු කරන්න පුළුවන්. ඒ මිනිහත් මාරු කරන්න පුළුවන්. ඒ මිනිහයි ඔක්කොම මං මාරු කරලා තිබ්බේ. වීඩියෝ එකක් තියෙනවා. ඔක්කොම මාරු කරලා ඔක්කොම මේ ඔක්කොම මට තිබ්බා. සල්ලි තිබ්බ මෙතන පිරෙන්න. හැබැයි මේ මොකද්ද මේ මං ගේම් එක කැපුවා වැඩක් නෑ කියලා. දැන් ඉතින් මේ ආයෙමත් මේ මල්ලි දාලා තමා මං දැන් මේ ගහන්න ඔයගොල්ලන්ට ගහලා පෙන්නන්නේ. ඉතින් ඔය වගේ තමයි ඉතින් මේ ගේම් එක තියෙන්නේ. සුපිරි ගේම් එකක්. අපි ආයෙත් ඔන්න එහෙනම් මැච් එකකට ආවා. මං කොහොමද මැප් තියෙනවනේ වෙන වෙන දාගන්න. මං මේ මැප් එකට තමයි ආස. මං මේ මැප් එකේ යන්නේ. සුපිරි මැප් තියෙන ඒ වුණාට මං මේ මැප් එකට තමයි ආස. මේ ලොක් කරලා තියෙන මැපුත් එනවා. ඒ ලොක් කරලා තියෙන මැප් එකක් තියෙනවා සුපිරි. මේ මැප් එකට ආවනම් මං මේ මැප් එකට වඩා ඒ මැප් එකට ආසයි. දැක්කද? කිල් වන් මගේ. මම ගහන්න ඕනේ නෑ මම නිකන් හිටියත් අපි දිනනවා. මොකද අපේ කට්ටිය ගහනවා. අර හෙඩ්ෂොට් Overkill. Overkill. කිල් හතක් දෙන්නමත් ගයිස්. අපි බලමු කොහොම වෙයිද කියලා, දිනයිද කියලා. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරන් යන් හොඳේ. බලලා විතරක් මදි. අවුලක් නෑ, අවුලක් නෑ. එහෙනම් ඔන්න ආයෙත් මං ඉපදිලා ඔන්න මං ආයෙත් යන ගමන් ඉන්නේ. මං කිව්වේ වෙඩි තියාගෙන මරනවා, මැරෙනවා, ඉපදෙනවා. Double kill. පැත්තෙන් තියෙන මට ඕක තමයි පෙන්වන්න බැරි. ආ ආ ආ ළඟටම ඇවිල්ලා සැපද? ආ සැපද? දැන් සැපද? දැන් සැපද? කෝ කෝ කෝ. පස්සෙන් එක්කෙනෙක් ගියා දැක්කනේ මං. ඔයෙන් හරි බෝම්බයක් වැටුණා මං හිතන්නේ. අවුලක් නෑ, අවුලක් නෑ. කො First blood. කිල් 18යි ඔක්කොම. ඒගොල්ලෝ 9යි. දෙගුණයකින් අපි වැඩි. First blood. Double kill. දැක්කද බෝම්බ දානවා ළඟටම ඉතින්. කිල් 25යි, ඒගොල්ලෝ තාම 11යි. දැන් නම් දෙගුණෙත් පහු කරලා තියෙන්නේ. කොහොමත් මේක දිනනවා. ඉතින් මේකත් දිනනවා. මේකත් ලේසි. අරක වගේ තමයි. ඊටත් වඩා ලේසි. මේ පැත්තේ මේ නිකන් හෝටලයක් වගේ එකක් තමයි මේක. දෙකේ ෂොටියෙන් දැන් මං ගහන්න හදන්නේ කෙලින්ම ආයිත් ඉතින් ගැම්මෙන් වදිනවා ඉතින් පාරවල් ටිකක්. අපි දැන් නෑ. හෙඩ්ෂොට් එක කොහොමද අන්න බෝම්බ එනවා, බෝම්බ එනවා. අයියෝ දෙකේ ෂොටිය නිසා First blood. නේ එහෙනම් කිල් 28යි. උඹලගේ කිල් 17යි. දෙගුණයකට චක්කරේ මතක නෑ. අවුලක් නෑ. හිතන්නේ දෙගුණේ, දෙගුණේ පහු, දෙගුණේ පහු. එහෙනම් Overkill. ඔන්න එහෙනම්, තව චුට්ටයි මගේ ලේ තියෙන්නේ. මං හිතන්නේ ආයෙසරක් මැරෙන්න වෙයි. ඒ ඒ ඒ අපේ එක්කෙනෙක් තව පොඩ්ඩක් එහාටත් තියෙනවා. ඔන්න ගයිස් P90 මං ආසම තුවක්කුවක් තමයි. First blood. දැක්කනේ දැන් මං කී පාරක් මැරිලා ඉපදුණාද කියලා මට මතකත් නෑ. මොකද මැරෙනවා ඉපදෙනවා මැරෙනවා ඉපදෙනවා වෙඩි තියනවා මරනවා. වව් වව්. Triple kill. දැක්ක නේද? කොහොමද කොල්ලගේ ගැම්ම? ගොඩ කාලෙකින් ඉතින් කොහොමද මං ගෙනාවේ සුපිරිම සුපිරි ගේමින් වීඩියෝ එකක්. ඔයගොල්ලෝ මට බයින් නැති ගේමින් වීඩියෝ එකක් ගෙනාවේ නෑ කියලා. හැබැයි ඔයගොල්ලන්ට දැන් හිතෙනව නේද ගෙනාවේ නැත්තේ මෙච්චර හොඳ ගේම් එකක් ගේන නිසා කියලා. මං ගේම් එක අනිවාර්යෙන් දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයගොල්ලෝ බලාගෙන යන්න. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් යවන්න. ඒ වගේම තමයි මම ඔයගොල්ලන්ට තව මගේ පෝස්ට් වලට ගිහිල්ලා බලන්න. තව චැනල් එකක් දාලා තිනවා. ඒ චැනල් එකෙන් මමම තමා ඉන්නේ. මේ ඒකේ කියන්නේ මේ මායි තව අපේ නංගි කෙනෙකුයි මල්ලි කෙනෙකුයි තමා කරන්නේ. ඒ චැනල් එකේ කොමඩි වීඩියෝ, චැලෙන්ජ් වීඩියෝ, ඒ වගේම තව තව සුපිරි සුපිරි වීඩියෝ ටිකක් තියෙනවා. එකී මෙකී නොකී ඔක්කොම තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒකටත් ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙමු එහෙනම්. අප්පට 9යි 8යි. කොහොමද ගයිස්? ඒකෙත් කිල් 50 ගැව්වොත් එහෙනම් ඉවරයි. ඉවරයි, ඉවරයි, ඉවරයි. ඔන්න එහෙනම් වික්ටොරි එකත් වික්ටොරි බලමු ඒකේ කිල් වැඩි. ආ ඒකෙත් කිල් වැඩි මම ඒකේ. අරකේ 27ක් ගැහුවානේ 23යි. අරකේ 7 පාරක් මැරිලා තිබ්බේ මේකේ 8 පාරක්. මේ අවුලක් නෑ නේ, අවුලක් නෑ. එහෙනම් ඉතින් අපි මේ ඉවරයක් කරමු. එහෙනම් තවත් එකකින් හම්බෙමු. Goodbye. Subscribe කරලා සපෝට් එකක් දෙන්න. ඔයගොල්ලෝගේ දන්න යාළුවන්ටත් යවන්න. Subscribe..